guys අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YTC එකේ තවත් අලුත් OSPF කියන අරගෙන එන වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ ABR කියන්නේ මොකද්ද? ඒ වගේම IR කියලා කියන්නේ මොකද්ද? ඒ වගේම BR කියලා කියන්නේ මොනවද කියන එක ගැන. ඉතින් ඔයාලා මෙතන බලපුවම ඔයාලට පේනවා ඇති මෙතන පුංචි ටොපොලොජි එකක් අපිට පුළුවන් මේ ටොපොලොජි එක කොටස් වලට වෙන් කරන්න. මොකද OSPF වලට areas වලට වෙන් වෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පුංචියට මෙන්න මේ විදිහට ඩයග්‍රෑම් එකක් ඇඳ ගන්නම්. මම මෙතන පුංචියට මෙන්න මේ විදිහට ඩයග්‍රෑම් එකක් ඇඳ ගන්නම්. මම මෙන්න මේ කොටස මෙන්න මේ කොටස මෙන්න මේ ටික මෙන්න මේ සෙට් එක මෙන්න මේ රවුට් එක මෙන්න මේ කොටස මම මේක area 0 කියලා අරගන්නවා. මම මේ කොටස area 0 කියලා ගන්නවා. මේක OSPF area 0 කියලා මම මෙන්න මේ කොටස වෙන් කරගන්නවා. ඊට පස්සේ මෙතන මේ පල්ලෙහාට තියෙන මෙන්න මේ කොටස මම area මම මේක area 10 කියලා අරගන්නවා. මම මේ කොටස area 10 කියලා අරගන්නවා. මේ කොටස area 10 කියලා අරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් මේ කොටස මෙතන මේ රවුට් එකේ ඉඳන් මෙන්න මේ කොටස මම මේ විදිහට වෙන් කරගන්නම්. මම මෙයාව area 20 කියලා වෙනස් කරගන්නවා. මම මෙයාව area 20 කියලා මම මේ විදිහට මෙයාටත් area ID එකක් දෙන්න. ඊට පස්සේ මම මෙතන මෙන්න මේ කොටස මම මෙයාව area 30 කියලා වෙනස් කරගන්නවා. මම මේ කොටස area 30 කියලා මෙන්න මේ විදිහට වෙනස් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බැලුවොත් එහෙම දැන් පේනද මෙතන area 0 ඊට පස්සේ area 1 area 10 area 20 ඒ වගේම area 30 කියලා මම මේ විදිහට areas හතරක් හදාගත්තා. එතකොට ඔයාලට බැලුවොත් එහෙම පේනවා මෙන්න මේ area 0 එක. මේක නැත්තම් backbone area එක කියලා අපි කියනවා. මේකට අපි කියනවා backbone area එක නැත්තම් area 0 එක. මෙන්න ඔයාලා බැලුවොත් එහෙම දැන් ඔයාලට පේනවා මේ විදිහට මම දැන් මේ කොටස් වලට මේ විදිහට කඩාගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ පළවෙනි රවුට් එක. මෙන්න මේ පළවෙනි මේ අපි මේක පළවෙනි රවුට් එක කියලා අරගමුකෝ. මෙන්න මේ රවුට් එක මෙන්න මේ රවුට් එක මෙන්න මේ රවුට් එක කනෙක්ට් වෙලා තියෙනවා මෙන්න මේ area 10 එකත් එක්ක. ඒ කියන්නේ මෙන්න මේ රවුට් එක මෙන්න මේ රවුට් එකේ එක ඉන්ටර්ෆේස් එකක් කනෙක්ට් වෙලා තියෙනවා area 10 එකත් එක්ක. area 10 එකත් එක්ක මෙන්න මේ රවුට් එකේ එක ඉන්ටර්ෆේස් එකක් කනෙක්ට් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ අවස්ථාවලදී මෙන්න මේ වගේ රවුටර්ස් වලට අපි කියනවා ABR නැත්නම් ABR කියන්නේ backbone area එකට පස්සේ තියෙන backbone area එකට පස්සේ තියෙන area එකක් එක කනෙක්ට් වෙලා තියෙනවා. මේවට අපි කියනවා area border routers කියලා ABR කියලා කියනවා. නැත්නම් ABR area border routers කියලා කියනවා. මේවට අපි area border routers කියලා කියන area border routers කියලා කියන border routers කියලා කියනවා. area border routers කියලා අපි කියනවා. ඉතින් එතකොට ඔයාලා බැලුවොත් එහෙනම් මෙතන පේනවා ඇති මෙන්න මේ දෙවෙනි රවුට් එකට කනෙක්ට් වෙලා තියෙන මෙන්න මේ link එකත් මෙන්න මෙතනදී අපිට කනෙක්ට් වෙලා තියෙනවා අපේ area 20 එකක් එක්ක. එතකොට අපිට මේ රවුට් එකත් කියන්න පුළුවන්. මෙන්න මේ දෙවෙනියට තියෙන රවුට් එකත් අපිට කියන්න පුළුවන් මේකත් area border route එකක් කියලා. ඒ වගේම තුන්වෙනි එකත් අපි මෙතනදී ABR එකක් විදිහට තියෙනවා. එතකොට මෙන්න මේ පළවෙනි මෙන්න මේක සහ මෙන්න මේක සහ මෙන්න මේ routers තුන මෙන්න මේවට අපිට කියන්න පුළුවන් ABR routers කියලා. ABR නැත්නම් area border routers කියලා අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ අරගත්තොත් එහෙම මෙන්න මේ ABR වලට කනෙක්ට් වෙලා තියෙන මෙන්න මේ ABR ඇයි අපි මේ ABR පාවිච්චි කරන්න කියන එක කතා කරමු. අපිට මේ ABR අපිට උදව් කරනවා අපිට මේක සමරයිස් කරගන්න. මේ ඔයාලට පේනවා ඇති. දැන් අපි OSPF වලට අපි මොකක් හරි link state එකක් යවුවොත් එයා මෙන්න මේ මෙතන ඉඳන් මේ route එකට යවුවොත් එහෙම අපි හිතමුකෝ මෙන්න මේ range එක අපි හිතමු 10 1 1 0 වල ඉඳන් 10 1 100 වලට වගේ යනකම් IP address මෙන්න මේ route එක ඇතුලේ තියෙනවා. මෙන්න මේ route එක ඇතුලේ මෙයා allocate වෙලා තියෙනවා 10.1.100 වල ඉඳන් 10.1.100.0 කියන range එකට යනකම්ම මෙන්න මේක ඇතුලේ IP address තියෙනවා. එතකොට මෙන්න මේ area border route එක මොකද කරන්නේ? මෙන්න මේ OSPF message එක summarize කරනවා. මෙයාට පුළුවන් summarize කරන්න 10.1.0.0/16 වලට මෙන්න මේක සමරයිස් කරන්න පුළුවන්. එතකොට මෙයා දන්නවා එතකොට මෙතනදී මෙන්න මේ රවුට් එක සමරයිස් කරනවා. මෙන්න මේ නෙට්වර්ක් එක සම්පූර්ණයෙන්ම සමරයිස් කරලා අරගන්නවා 10.1.1.0/16 වලට. එතකොට මෙන්න මේ මේන් රවුට් එකට එන ට්‍රැෆික් එක කියන්නේ මෙන්න මෙයා මේන් රවුට් එකේ තියෙන ට්‍රැෆික් එක ටිකක් අඩු වෙනවා. ඒ කියන්නේ ට්‍රැෆික් එක අඩු. ඒ කියන්නේ මේන් රවුට් එක සමරයිස් කරන්න ඕන දේවල් අඩු වෙනවා. ඒ කියන්නේ මේන් රවුට් එකට ස්පීඩ් අප් වැඩ කරන්න පුළුවන්. මෙන්න මේ ABR එක නැත්නම් area border route එක නිසා. ඒ කියන්නේ area border route එකෙන් අපිට උදව් කරලා එයා මෙතනදී සමරයිස් කරලා තමයි ඒ data ටික උඩ මේන් රවුට් එකට අරගෙන යන්නේ.
එතකොට අපිට ABR කියන එක ඒ විදිහට අපිට උදව් වෙනවා. කියන්නේ මේ හයරාකි එකක් විදිහට මේක සිම්පල් හයරාකි එකක්. මම මෙතනදී ඒරියා බෝඩර් රවුටර් කියන එකට කියන්නේ මේ OSPF එක්ස්ප්ලেইন කරන්න ඇඳපු. ඉතින් ඔයාලට තව ගොඩක් මේ විදිහේ දේවල් බලා ගන්න පුළුවන්. Google එකේ නිකන් සර්ච් කරලා බැලුවොත් එහෙම OSPF hierarchical structured route structure හරි මොකක් හරි විදිහට පොඩ්ඩක් ඔයාලා සර්ච් කරලා බැලුවොත් එහෙම ඔයාලට පුළුවන් මේ විදිහේ ගොඩක් ඒවා බලා ගන්න. ඉතින් මම මේක හදාගත්ත සිම්පල් එකක්. ඔයාලට එක්ස්ප්ලেইন කරන්න හදාගත්ත එක. ඉතින් මේකෙදි අපි කතා කරා දැන් ඒරියා බෝඩර් රවුට් එක ගැන. එතකොට ඒරියා බෝඩර් රවුට් එක අපිට උදව් කරනවා මෙන්න මේ රවුට් සමරයිස් කරන්න. මෙන්න මේ පල්ලෙහා තියෙන නෙට්වර්ක් වලින් ඉඳන් එන රවුට් සමරයිස් කරගන්න. ඊළඟ එක තමයි ABR ගැන අපි කතා කරා. ABR ගැන කතා කරපුවම internal IR routers කියලා જાතියක් තියෙනවා. IR routers කියලා කියනවා. internal routers කියලා කියනවා. මෙන්න මේ internal routers වලට අයිති වෙනවා. මෙන්න මේ internally තියෙන routers. මෙන්න මේවා කොහෙටවත් ආයි connect වෙන්නේ නැහැ. මෙන්න මේ router එක connect වෙලා තියෙන කෙලින්ම ABR එකට නැත්නම් area border router කියන එකට තමයි connect වෙලා තියෙන්නේ. එතකොට area border router එකට connect වෙලා තියෙන මෙන්න මේ IR internal routers. එතකොට මෙන්න මේකත් internal router එකක්, මේකත් internal router එකක්, මේකත් internal router එකක්. internally කියන්නේ මොකක් හරි network එකක් ඇතුලේ මේක ඇතුලේ function කරනවා. අපි මේක internal router එකක් කියලා කියනවා. මේ විදිහේ routers වලට අපි internal routers කියලා කියනවා. ඊට පස්සේ තවත් එකක් තියෙනවා IR internal routers කියලා අපි කියනවා. internal routers කියලා මේ විදිහට ලියාගම internal routers. ඊට පස්සේ එතකොට ඊළඟට අපි කතා කරන්න ඕනේ BR නැත්නම් backbone routers ගැන. backbone routers ගැන අපි ඊළඟට කතා කරන්න ඕනේ. අපි දැන් area board routers කතා කරා. ඒ වගේම internal routers ගැන කතා කරලා ඊට පස්සේ අපි backbone routers ගැන කතා කරන්න ඕනේ. ඔයාගේ 0 ඒ කියන්නේ area 0 එකට connect වෙලා තියෙනවා නම් මොකක්ම හරි router එකක් වගේ දැන් මෙතනදී area 0 වලට connect වෙලා තියෙනවා නම් අපිට වෙන්න මේ විදිහේ ඒවා කියන්නේ backbone area එකට connect වෙලා තියෙනවා නම් ඔයාගේ backbone area එකට connect වෙලා තියෙන routers වලට අපි කියනවා backbone area routers කියලා. backbone routers කියලා කියන backbone routers කියලා කියනවා. ඉතින් මෙතනදී බැලුවොත් එහෙම gigabit ethernet මෙතනදී ගත්තොත් එහෙම මෙන්න මේ router 01 එක මෙතන මේ router 1 එක, ඒ වගේම router 2 එක, ඒ වගේම router 3 එක මෙයා connect වෙලා තියෙනවා backbone area එකට. ඒ කියන්නේ area 0 වලට connect වෙලා තියෙනවා. එතකොට අපිට වෙන්න මේ routers වලට ආයෙමත් කියන්න පුළුවන් මේවා backbone routers කියලා. මේවා backbone routers කියලා අපිට කියන්න පුළුවන්. backbone routers කියලා අපිට කියන්න පුළුවන්. මේවට backbone routers කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන පේන ඇති special router එකක් මෙතන තියෙනවා. කොහෙටවත් connect වෙලා නැති 0 area 0 වලට විතරක් connect වෙලා තියෙන එක. මේකටත් අපිට BR එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකටත් අපිට BR router එකක් කියලා කියන්න පුළුවන්. මොකද මේකත් area 0 වලම තියෙන router එකක් නිසා. ඉතින් අද මේ වීඩියෝ එකේ මට ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ ABR, IR සහ BR කියන්නේ මොකක්ද කියන එක ගැන. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම goodbye.